ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම අදත් මගේ YouTube channel එකට. ඔන්න ඉතින් අද වීඩියෝ එකකින් මම ඔයගොල්ලන්ට ගෙනල්ලා තින්නේ මම Aliexpress එකෙන් කූපන් වලින් සහ රුපියල් 3ට ඕඩර් කරපු items 15ක unboxing වීඩියෝ එකක්. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් පොඩි ඉල්ලීමක් කරන්න තියෙනවා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක like එකක් දාලා නැත්නම් දැම්ම පල්ලෙහා තියෙන like button එක ක්ලික් කරලා වීඩියෝ එක like එකක් දාන්න වගේම channel එක subscribe කරලා නැති කෙනෙක් නම් channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. හරි එහෙනම් අපි වැඩි කතා කරන්නේ නැතුව වීඩියෝ එකට ගිහිල්ලාම බලමු මොනවද මේ items 15 කියලා. ඉතින් පළවෙනිම item එක තමයි මෙන්න මේක. ඉතින් මම මේක මේ විදිහට මෙතනින් unpack කරගන්නම්. ඉතින් unpack කරගෙන ඇතුලේ තියෙන item එක ලියට ගන්නම්. ඉතින් ඕගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඇතුලේ box එක දාලා තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. මම මේ විදිහට item එක එළියට ගත්තා. ඉතින් දැන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ මොකක්ද කියලා. මේක Bluetooth speaker එකක්. එහෙම නැත්නම් JBL එකක් කියලා කියන්නත් පුළුවන්. ඉතින් මම මේක මේ විදිහට එළියට ගත්තම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේක කිසිම බරක් අතර දැනෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම තමයි මේක on off කරන switch එක තියෙනවා. මේක charge කරන DC 5 volt දෙන්න තියෙන port එක තියෙනවා. chip දාන්න පුළුවන්. ඒ වගේම මේක pen එකක් ගහලත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තවත් දේවල් ඔයගොල්ලෝ මේ box එකේ තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේක ගණිතේ මෙන්න මේ වගේ USB cable එකකුත් ලැබිලා තියෙනවා. ඉතින් දෙවෙනි item එක තමයි මෙන්න මේක. ඉතින් මම මේකත් මේ විදිහට මෙතනින් unpack කරගන්නම්. ඉතින් unpack කරගෙන ඇතුලේ තියෙන item එක මම එළියට ගන්නම්. ඉතින් එළියට ගත්තම ඕගොල්ලෝ බලා ගන්න පුළුවන් තවත් මේක ගොඩක් උතලා තියෙනවා. ඉතින් මම මේකත් මේ විදිහට කපාගෙන මොකද්ද තියෙන්නේ කියලා බලන්නම්. ඉතින් ඔයගොල්ලන්ට දැන් පේනවා ඉතින් මේක ඇතුලේ තියෙන්නේ බැටරි එකක් කියලා. ඉතින් ඔයගොල්ලෝ මතක ඇති මම ඊට කලින් වීඩියෝ එකක් කරා power bank එකක් හදන වීඩියෝ එකක්. ඉතින් power bank casing එක තමයි වීඩියෝ එකේදී මම ඔයගොල්ලන්ට unbox කරලා පෙන්නුවේ. ඉතින් මේ casing එකට ගැලපෙන බැටරි එක තමයි මෙන්න මේක. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ power bank මේ වගේ බැටරි 8ක් දාන්න ඕනේ නැහැ. මේ වගේ එක බැටරියක් දැම්මත් මේ power bank එක වැඩ කරනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් දැන්ටවත් මේකේ බැටරි 55ක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කිසි ප්‍රශ්නයක් නැතුව මේ power bank එක use කරන්න පුළුවන් එක බැටරියක්වත් දාලා. ඉතින් ඊළඟ item එක තමයි මෙන්න මේක. ඉතින් මේකත් මම මේ විදිහට unpack කරගන්නම්. ඉතින් unpack කරගෙන ඇතුලේ තියෙන දේවල් එළියට ගත්තම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේක ඉලෙක්ට්‍රොනික ගැන දන්න කෙනෙක් නම් දන්නවා ඇති මේ මොනවද කියලා. ඉතින් මේ තියෙන ප්‍රතිරෝධක. ඉතින් ප්‍රතිරෝධක ගොඩක් තියෙනවා මෙතන. එක ohms අගයන් වලින් ගොඩක් ප්‍රතිරෝධක තියෙනවා මෙතන. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඊළඟ පැකින් එක මෙන්න මේක. ඉතින් මේකත් box එක දාලා ඉවලා තියෙන. ඉතින් මම මේක මේ විදිහට unbox කරගන්නම්. ඇතුලේ තියෙන්නේ මොකද්ද කියලා බලන්න. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ වගේ රතු පාට කොලයකින් ඔතලා ඒ වගේම තවත් රබර් බෑන්ඩ් එකක් දාලා ඒකත් කොලයකින් ඔතලා ගොඩක් ආරක්ෂිත වෙවලා තියෙනවා. ඉතින් අපි බලමු මේ මොකද්ද කියලා. ඉතින් ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ ඊයන් රෝලක් කියලා. ඉතින් මේක මම මේ විදිහට ඔයගොල්ලන්ට ගලවලා පෙන්නන්නම්. ඉතින් මේ ගොඩක් මේ විදිහට ආරක්ෂිතව එවලා ඇත්තේ මේක ඊයන් රෝලක් නිසා වෙන්නේ නැති. ඉතින් මේ වගේ දේවල් එහෙම ආරක්ෂිත නැතුව එවන්න බැරුව ඇති. ඉතින් ඒක නිසා වෙන්නේ නැති මේ වගේ ගොඩක් ආරක්ෂිතව එවලා තියෙන්නේ. ඉතින් ඊළඟ පැකින් එකත් මම මෙන්න මේ විදිහට unpack කරගන්නම්. ඉතින් unpack කරගත්තම ඕන බලා ගන්න පුළුවන් මේකත් ඉලෙක්ට්‍රොනික ගැන දන්න කෙනෙක් නම් දන්නවා ඇති මේ මොකද්ද කියලා. ඉතින් මේකත් ඕනෙන්නේ බවුත් කරද්දි පොඩි දේවල් අතින් අල්ලන්න බැරි නිසා මේ වගේ දෙකින් තමයි අල්ලන්න ඕනේ. ඉතින් මේ වගේ දෙකින් අල්ලලා ඔයගොල්ලන්ට කිසි ප්‍රශ්නයක් නැතුව බවුත් කරගෙනකොට බවුත් කරගන්න පුළුවන්. ඉතින් ඊළඟ පැකින් එක තමයි මෙන්න මේක. ඉතින් මම මේකත් මේ විදිහට unpack කරගන්නම්. ඉතින් unpack කරගෙන ඇතුලේ තියෙන එක එළියට ගත්තම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ගම් cube එකක් තියෙන. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟ item එක තමයි මෙන්න මේක. ඉතින් මේකත් මම මේ විදිහට unpack කරගන්නම් මෙතනින් කපලා. ඉතින් කපලා unpack කරගෙන ඇතුලේ තියෙන item එක මෙන්න මේ විදිහට එළියට ගන්නම්. ඉතින් එළියට ගත්තම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේකත් Bluetooth speaker එකක්. ඒ වගේම තමයි මේක ගණිතය මේ වගේ speaker එක cable එකක් user manual එක සහ තවත් පටියක් මේකට සම්බන්ධ කරන්න ඒවල් තියෙනවා. ඉතින් මම මේ පටිය ඔයගොල්ලන්ට සම්බන්ධ කරලා පෙන්නන්නම් කොහොමද සම්බන්ධ කරන්නේ කියලා. ඉතින් මේක එක සිදුරක් තියෙන මේ සිදුරෙන් දාලා මෙන්න මේ විදියට මේ පටිය සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේ පටිය සම්බන්ධ කරලා ඕන තැනක එල්ලල් තියන්න වගේ ඔයගොල්ලන්ට තියන්න පුළුවන්. ඉතින් මේක size එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟ පැකින් එකත් මම මෙන්න මේ විදියට unpack කරගන්නම්. unpack කරගෙන ඇතුලේ තියෙන දේවල් මේ විදියට එළියට ගන්නම්. ඉතින් එළියට ගත්තම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ Sony XZ1 ෆෝන් එක බෑක් කවර් එකක්. ඉතින් මම මේ පොලිතින් එකෙන් එළියට අරන් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේ විදිහට තමයි මේ බෑක් කවර් එක බලා ගන්න පුළුවන් වෙන්නේ.
ඉතින් ඊළඟ අයිටම් එක ගොඩක් පොඩි අයිටම් එකක්. ඉතින් මේකත් මම මේ විදිහට අන්පැක් කරගන්නම්. ඉතින් අන්පැක් කරන් අපි බලමු ඇතුලේ තියෙන්නේ මොකද්ද කියලා. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේකත් පොඩි Bluetooth ස්පීකර් එකක්. ඉතින් මේකට කිසිම පෙන්නක් චිප් එකක් සම්බන්ධ කරන්න බෑ. Bluetooth හරහා විතරයි මේක කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන තමයි power on කරන ස්විච් එක සහ power off කරන ස්විච් එක තියෙන දෙකටම එක බටන් එකක් තියෙන්නේ. ඉතින් මේකේ සයිස් එකත් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඉතින් ඊළඟ පැකින් එක තමයි මෙන්න මේක. ඉතින් මේකත් මම මේ විදිහට අන්පැක් කරගන්නම්. ඉතින් අන්පැක් කරගෙන ඇතුලේ තියෙන අයිටම් එක මෙන්න මේ විදිහට එළියට ගන්නම්. ඉතින් එළියට ගත්තම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේක ladies watch එකක් කියලා. ඉතින් මේකටත් කිසි හානියක් නොවන විදිහට හොඳට පැකින් කරලා මේගොල්ලෝ එවලා තියෙනවා. ඉතින් මම මේ පැකින් සේරකින්ම ගලවගෙන ඔයගොල්ලන්ට පෙන්නන්නම් මොන වගේද මේ watch එක කියලා. මේ විදිහට පොලිතින් පැකින් එකෙන් ගැලවුවා. ඉතින් ගැලවෙන් පස්සේ ඔයගොල්ලෝ මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ Aliexpress එකෙන් ගන්න ඕනම watch එක ඔයගොල්ලෝ දැකලා ඇති මේකේ වෙලාව ගමන් කරනවට වෙන මෙතනින් පොඩි ප්ලාස්ටික් කෑල්ලක් වගේ සම්බන්ධ කරලා එවනවා මේගොල්ලෝ. ඉතින් ඔයගොල්ලොත් ඒක ඔයගොල්ලෝ ගන්න හැම watch එකකම මෙන්න මේ වගේ පොඩි ප්ලාස්ටික් කෑල්ලක් තියෙනවා. ඉතින් ඒක ගලවන්න ඕන. ඉතින් ඒක ගලවලා මේ පින් එක තද කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ watch එකේ වෙලාව යනවා. ඉතින් ඊළඟ පැකින් එක තමයි මෙන්න මේක. ඉතින් මේකත් මම මේ විදිහට අන්පැක් කරගන්නම්. ඉතින් අන්පැක් කරගන්නකොටම ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ඇතුලේ තියෙන්නේ watch එකක් කියලා. ඉතින් පොඩි watch එකක් තියෙනවා. ඉතින් මේකේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ පැත්තෙන් තියෙනවා බටන්ස් දෙකක්. ඉතින් මේ බටන් දෙකෙන් තමයි watch එක වෙලාව වෙනස් කරන්න, date එක වෙනස් කරන්න වගේ දේවල් කරන්න තියෙන්නේ. ඉතින් ඊළඟ පැකින් එක තමයි මෙන්න මේක. ඉතින් මේකත් මම මේ විදිහට මෙතනින් අන්පැක් කරගන්නම්. ඉතින් මම මේක අතින්ම මේ විදිහට ගලව ගන්න. ඉතින් මේ විදිහට අතින්ම ගලවගෙන ඇතුලේ දෙන අයිටම් එක මේ විදිහට එළියට ගන්නම්. ඉතින් මේක ඇතුලේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ තුඩවල් පහක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊළඟ පැකින් එක මට BW හරහා ආපු පැකින් එකක්. ඉතින් මම මේකත් මේ විදිහට අතින්ම අන්පැක් කරගන්නම්. ඉතින් අන්පැක් කරගෙන ඇතුලේ තියෙන අයිටම් එක මේ විදිහට එළියට ගත්තම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් 64GB මෙමරි කාඩ් එකක්. ඒ වගේම මේකට හරියන ඇඩැප්ටර් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේක මේ විදිහට ඕපන් කරලා ඔයගොල්ලන්ට තරම් පෙන්නන්නම් මොන වගේද කියලා. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් 64GB මෙමරි කාඩ් එක. ඒ වගේ මේක ඇඩැප්ටර් එකත් බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟ අයිටම් එක තමයි මෙන්න මේක. ඉතින් මේකත් මම මේ විදිහට මෙතනින් අන්පැක් කරගන්නම්. ඉතින් අන්පැක් කරගෙන ඇතුලේ තියෙන අයිටම් එක එළියට අරන් ඔයගොල්ලෝ පෙන්නන්නම් මොන වගේ දෙයක්ද මේක ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේක අන්පැක් කරද්දී මේක ඇතුලේ තියෙන මෙන්න මේ වගේ බොන්සායි ත්‍රී එකක්. ඉතින් මේක ගොඩක්ම තැලිලා තියෙනවා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් පැත්තට ගිහිල්ලා වගේ හොඳටම තැලිලා තියෙනවා. ඉතින් ඊළඟ පැකින් එක තමයි මෙන්න මේක. ඉතින් මේකත් මම මේ විදිහට අන්පැක් කරගන්නම් මෙතනින්. අන්පැක් කරගෙන ඇතුලේ තියෙන අයිටම් එක මේ විදිහට එළියට ගන්නම්. ඉතින් එළියට ගත්තම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ දෙයක් තමයි තියෙන්නේ. ඉතින් කේබල් එකක් වගේ තමයි තියෙන්නේ. ඉතින් මේ පැකින් එකනුත් අපි එළියට අරන් බලමු මොකද්ද මේක ඇතුලේ තියෙන්නේ කියලා හරියටම. මම මේ විදිහට මේ පැකින් එක ඕපන් කරලා ඇතුලේ තියෙන කේබල් එක මෙන්න මේ විදිහට එළියට ගන්නම්. ඉතින් එළියට ගත්තම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේක මෙන්න මේ විදිහට එතනින් ඕන විදිහකට කරකවන්න පුළුවන්. ඉතින් මම මේකේ ඕඩර් කරේ micro USB port එක තියෙන එක. ඉතින් මේක මේ විදිහට මෙතනින් මෙන්න මේ කැල්ල ගලවලා ඔයගොල්ලෝගේ ඕනම micro USB port එකකට මෙන්න මේ විදිහට සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට සම්බන්ධ කරලා මෙන්න මේ කේබල් එක ළඟට කරද්දිම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේක මේ විදිහට සම්බන්ධ වෙනවා. ඉතින් ඒ වගේම තමයි මේක මේ විදිහට අපිට ඕන විදිහකට මෙතනින් නවා ගන්න පුළුවන් නිසා ගේම් ප්ලේ කරද්දී උනත් කිසි ප්‍රශ්නයක් නැතුව ප්ලේ කරගන්න පුළුවන් charger එකට සම්බන්ධ කරගෙන උනත්. ඉතින් ඊළඟ පැකින් එක තමයි මෙන්න මේක. ඉතින් මම මේක මේ විදිහට මෙතනින් අන්පැක් කරගෙන ඇතුළේ තියෙන අයිටම් එක එළියට අරන් ඔයගොල්ලෝ පෙන්නන්නම් මොන වගේ දෙයක්ද තියෙන්නේ කියලා. ඉතින් මේ අයිටම් එකෙන් ඔයගොල්ලෝ පුළුවන් වයර් ගොඩක් වගේ තියෙන තැන්වලදී වයර් ටික ඔක්කොම එකට එකතු කරලා සම්බන්ධ කරලා තියන්න. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් වාහන ඇතුලේ මේක දැක්ලා ඇති මේ වගේ කැලි සම්බන්ධ කරලා වයර් එකට සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් ඊළඟ පැකින් එක තමයි මෙන්න මේක. ඉතින් මම මේකත් මේ විදිහට මෙතනින් අන්පැක් කරගන්නම් අත්තිම මේ විදිහට. ඉතින් අන්පැක් කරගෙන ඇතුලේ තියෙන දේ එළියට ගත්තම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මම මේ කූපන් බැලන්ස් කරන දාපු අයිටම් එකක්. ඉතින් මම මේක ඔයගොල්ලෝ පොලිතින් පැකින් එකත් ගලවලා පෙන්නන්නම් ඇතුලේ තියෙන්නේ මොකද්ද කියලා. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා ඉතින් මේ මොකද්ද කියලා. ඉතින් අද මම ඔයගොල්ලන්ට පෙන්නන්න යන අවසාන පැකින් එක තමයි මෙන්න මේක. ඉතින් මේකත් මම හිතන විදිහට කූපන් බැලන්ස් කරන දාපු අයිටම් එකක් වෙන්න ඕන. ඉතින් මම මේකත් මේ විදිහට අන්පැක් කරන් ඔයගොල්ලන්ට ඇතුලේ තියෙන දේ එළියට අරන් පෙන්නන්නම් මොකද්ද කියලා. ඉතින් මම කිව්වා හරියටම හරි මේකත් මම කූපන් බැලන්ස් කරන දාපු පොඩි අයිටම් එකක්. ඉතින් මම මේ පොලිතින් පැකින් එකෙන් මේක එළියට අරන් පෙන්නන්නම් මොන වගේ දෙයක්ද කියලා.
ඉතින් ඕගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ දෙයක් තමයි මේක ඇතුලේ තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එකක් දාන්න. මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් බලන්න ඕන නම් අනිවාර්යෙන් මගේ YouTube channel එක subscribe කරලා ඊට පැත්තෙන් එන notification bell icon එකත් all කියන එකට දාලා තියාගන්න. එහෙම කරොත් මම මේ වගේ දාන වීඩියෝස් ඔයගොල්ලෝගේ ළඟටම notification එකක් මාර්කින් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා AliExpress සම්බන්ධව ඔයගොල්ලෝ පුළුවන් පල්ලෙහා comment section එකේ comment එකක් විතර දාන්න. ඔයගොල්ලෝ දාන හැම comment එකකටම අනිවාර්යයෙන්ම මම reply කරනවා. මම AliExpress සම්බන්ධව ගොඩාක් වීඩියෝස් කරලා තිනවා. ඔයගොල්ලෝ පුළුවන් මේ හැම එකක්ම මගේ channel එකට ගිහිල්ලා බලන්න. ඉතින් social media වල links පල්ලෙහා description එකේ තියෙනවා. ඉතින් ඒ වගේම ඇවිල්ලා ඒ group වලට join වෙන්නත් අමතක කරන්න එපා. හරි එහෙනම් අදට ගිහින් එන්නම්. ඔන්න ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්.